ඉතින් guys welcome back to tech.sl. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ අර කලින් දැක්ක ෆොටෝ එක එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතාමත් සරලයි මේ වැඩේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔයාලා ඊට හැපැත්තේ තියෙන bell notification එක all කරලා තියන් ඉන්න. ඉතින් මුලින්ම සුපුරුදු විදිහට අපිට Pixel Lab application එක ඕන කරනවා. ඉතින් මෙන්න මේ Pixel Lab application එක ඔයාලට Play Store එක මාර්ගයෙන් download කරගන්න හරිම ලේසි. ඉතින් කරන්න තියෙන්නේ Pixel Lab කියලා මෙන්න මේ විදිහට search කරගෙන download කරගන්න විතරයි. ඉතින් දැන් අපි ඒක open කරගමු. ඉතින් ඔන්න ඔය විදිහට open කරගෙන මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ text එක මුලින්ම click කරලා මෙන්න මේ dustbin mark එක click කරලා delete කරලා දාන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන පල්ලෙහා තියෙන හතරවෙනි option එක click කරලා එන menu එකේ දෙවෙනි option එක මෙන්න මේ විදිහට click කරාට පස්සේ මෙන්න මේ විදිහට transparency background එකකට change වෙනවා. ඊට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන ඕනම photo එකක් මෙන්න මේ විදිහට select කරගන්න. අර ධන mark එක ඔබලා from gallery කියන එක විතරයි select කරන්න තියෙන්නේ. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ gallery එකේ තියෙන photo එකක් මේ විදිහට select කරනවා. ඉතින් ඔයාගේ image වල තනි background එකක් තියෙනවා නම් ඔයාලට මේක Pixel Lab එකෙන්ම remove කරත හැකි. ඒකට කරන්න තියෙන්නේ ඔයා පල්ලෙහා තියෙන තුන්වෙනි option එක click කරලා මේ විදිහට යද්දි erase color කියලා option එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ erase color කියන option එක click කරාට පස්සේ ඔයාගේ picture එකේ තියෙන background color එක අයින් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම ලාවට හදා ගන්නවා. මොකද මට ඔයගලන්ට කියලා දෙන්න ඕනේ Pixel Lab එකෙන් edit කරන විදිය නෙමේ mockup එක add කරගන්න විදිය. ඉතින් මම මේකට හිතෙන වදනක් දාලා මම මේක දැනට හදා ගන්නම් සරලව. ඉතින් ඔන්න ඔය විදිහට මම දැන් මේක ෆොන්ට් එක වෙනස් කරගන්නවා. ඉතින් ඕගොල්ලෝ මගෙන් ඉල්ලලා තිබ්බ Pixel Lab එකට මෙන්න මේ විදිහට Unicode font දාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරන්න කියලා මට ඒක කරන්න වෙලාවක් හම්බුන්නේ නැහැ. මම අනිවාර්යයෙන්ම අද හෙට ඇතුළත මම මේ වීඩියෝ එක කරලා දාන්නම්. ඉතින් දැන් මම මෙන්න මේකේ උඩ තියෙන save mark එක click කරලා save as image කියන option එක click කරලා dimension එක පුරුදු විදිහටම මෙන්න මේක select කරලා ultra කියන format එක මෙන්න මේ විදිහට click කරලා save to gallery කියන option එක click කරනවා. ඉතින් දැන් ඔන්න ඒක save වුණා. ඊට පස්සේ අපි පුරුදු විදිහටම අපේ Photopia කියන site එකට යන්න ඕනේ. ඉතින් මෙන්න මේ Photopia site එක ඔයගොල්ලෝ මේ වෙද්දිත් දන්නවා ඇති Photopia site එක කොයි වගේද මොන වගේ වැඩක් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මේකට අවශ්‍ය වෙන mockup එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් අන්න එතනට ගිහලා mockup එක download කරගන්න. download කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න උඩ තියෙන file කියන option එක click කරලා open කියන option එක මෙන්න මේ විදිහට click කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ gallery select files select කරන්න පුළුවන්. ඉතින් එතකොට ඕගොල්ලන්ගේ ෆෝන් එකේ downloads වල ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ mockup එක. ඉතින් මම මෙන්න මේ විදිහට දැන් mockup එක open කරගන්න හදන්නේ. ඉතින් දැන් ඕගොල්ලන්ට පේන ඇති උඩින් loading කියලා වැහලා දිනවා. ඉතින් හරි. ඔන්න දැන් අපේ mockup එක මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක Photopia site එකට open වුණා. දැන් ඔයා කරන් තින්නේ මෙන්න මේ විදිහට උඩ පේනවා ඇති layers කියලා option එකක් තියෙනවා. ඒකේ smart object කියන option එක මෙන්න මේ විදිහට click කරලා
ඕපන් කරගන්න තියෙන්නේ. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මෙහෙම වෙනම වින්ඩෝ එකකින් මේ වගේ එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ෆයිල් ගිහිල්ලා නැවතත් මෙන්න විදිහට ඔයගලන්ට පේනවා ඇති තුන්වෙනි ඔප්ෂන් එක ඕපන් ඇන්ඩ් ප්ලේස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ ප්ලේස් කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔයාගේ ගැලරියට නැවතත් යත හැකි. ඊට පස්සේ ඔයා පික්සල් ලැබ් මාර්ගෙන් හදාගත්ත ඔයාගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට මේකට ඉම්පෝර්ට් කරගන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති දැන්ට ද ලෝඩින් කියලා වැල්ලා දිනවා. ඉතින් දැන් ඔන්න ඕක අපේ සයිට් එකට ලෝඩ් වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති දකුණු පැත්තේ ගඩොල් මාක් එකක් වගේ අයිකන් එකක් තියෙනවා. ඒක ලේ අයිකන් එක. ඉතින් අන්නේ ලේ අයිකන් එක ක්ලික් කරලා දෙවනියට අර යටින් තියෙන එක ඩිලීට් කරන්න හරි මෙන්න මේ විදිහට අයිබෝල් මාක් එක ක්ලික් කරලා පේන්නේ නැති කරන්න හරි ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මම දැන්ට අයිබෝල් මාක් එක ක්ලික් කරලා ඒක පේන්නේ නැති කරා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් පල්ලෙහා මුකුත් නැහැ ලස්සනට තියෙනවා. ඉතින් කරන්න තියෙන්නේ ඊට පස්සේ ෆයිල්ස් යන්න නැවතත් ඔයගොල්ලන්ට පේනවා ඇති හත්වෙනි ඔප්ෂන් එක තියෙනවා save smart object කියලා. ඉතින් මෙන්න මේ save smart object කියන ඔප්ෂන් එක මෙන්න මේ විදිහට ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරාට පස්සේ ඔයාලට ටික වෙලාවකින් වැටෙයි smart object successfully updated හරි ඒ වගේ මැසේජ් එකක් වැටෙයි. ඉතින් ඔන්න ඒක වැටෙනකම් මම මේක පෝස් කරලා තිබ්බා. දැන් ඒක වැන්නා. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති උඩ කතිරයක් තියෙනවා අපේ වින්ඩෝ එකේ. ඒ කතිරේ එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ ෆොටෝ එක නැති වෙලා යයි. ඉතින් ඔන්න ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් අපේ මොකප් එක ලස්සන්ට ක්‍රියේට් වෙලා තිනවා. ඉතින් දැන් මේක ඔයා ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේක මේ විදිහට ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයා කරන්න ඕනේ ෆයිල් කියන ඔප්ෂන් එක ක්ලික් කරලා export as කියන ඔප්ෂන් එක ක්ලික් කරලා ඔයාට කැමති ෆෝමැට් එක මේ විදිහට සිලෙක්ට් කරන්න විතරයි. ඉතින් මම දැන් png කියන ෆෝමැට් එක සිලෙක්ට් කරනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට සමහර වෙලාවට කෙලින්ම පල්ලෙහාට ඩවුන්ලෝඩ් වෙන්නත් පුළුවන්. නැත්නම් මේ වගේ චූටි වින්ඩෝ එකක් ඇවිල්ලා ඒකේ මෙන්න මේ විදිහට save කියන ඔප්ෂන් එක ක්ලික් කරන්නත් එන්න පුළුවන්. ඉතින් දැන් මම මේ save කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පල්ලෙහෙන් මොකප් එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න අපේ මොකප් එක අවසාන අවුට්පුට් එක මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ඉතාමත් ලස්සනට අපේ මොකප් එක ඇඩ් වෙලා ඉතාමත් හොඳටම තිනවා. ඉතින් මේක යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඔයත් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක බලලා ඊට පැත්තේ තියෙන bell notification එක all කරලා තියාගන්න.